එතුමා සත්භාවයෙන් ඒක කිව්වේ. අපි අනිත් පැත්තෙන් අපි PUSL එකට පැමිණිලක් කරන්න බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම මේ බිල් තුනක් ඇවිල්ලා තියෙනවා. පළවෙනියෙන්ම තොරතුරු දැනගැනීමේ පනතෙන් දුන්නේ ට්‍රාන්ස්ෆෝමරයක් ගැන. හැබැයි ජනාධිපති පස්වන ආරක්ෂක කොට්ටාසෙට ආපු අනිත් බිලේ ට්‍රාන්ස්ෆෝමරයක් නැහැ. විදුලි පරිභෝජනය සඳහා 51,000ක් තියෙනවා. විදුලි පරිභෝජනය සඳහා. හැබැයි කම්කරුවන් සඳහා 112,000ක් තියෙනවා. ඒ වගේම නැවත පරිහරණයට ගත හැකි භාණ්ඩ 105,000 ගාණක් තියෙනවා. දැන් මේ විදුලි බිල ගත්තොත් විදුලි බිල විදියට තියෙන 51,000යි. ඒ වගේම සනත් නිශාන්ත ඒ බිලේ සම්පූර්ණ එකතු 121,000 ගාණක්. බෑ සනත් නිශාන්ත එමුතුමාට ගෙවන්න කියලා තියෙනවා 126,000ක්. දැන් බිල් තුනක් තියෙනවා. ඒ වගේම තමයි මේ මගුල් ගෙදරට හයි කරපු විදුලිය නෙවෙයි පාරේ ආරක්ෂක හේතු මත හයි කරපු විදුලි බල්බ කියලා තමයි දැන් කියන්නේ. දැන් මේක කිව්වම වාගේ මුළු මගුලම කෑවේ මේ විදුලි බිලෙන් කියලානේ. එමනේ ජනතා විමුක්ති පෙරමුණෙන් කිව්වේ. බෑ දැන් විදුලිවල මණ්ඩලයෙන් කියද්දී වෙන කතාවක්. එහෙනම් මේ 112ක සේවක පිරිසක් කියන්නේ මගුල් ගෙදරට ආපු පිරිසට වඩා ඇවිල්ලා තිනවා ලයිට් ටික හයි කරන්න පාරේ. මේ පිළිබඳව හොයන්න ඕනේ. නෑ ඒක තමයි මම බැලුවේ අර මොකද්ද කානිවල් එකකට ගිහපු බිලක් මට එවලාද කියලා මම මේ කල්පනා කරන්නේ. බෑ පැහැදිලි මේ බිල එවලා තියෙන්නේ මටවත් මගේ තාත්තරවත් නෙවෙයි. පස්වෙනි ආරක්ෂක කොට්ටාසෙට. ඒ කොට්ටාසේ එවලා තියෙන්නේ එක වතාවක් පැමිණිල්ලක් ගියාට පස්සේ. ඉතින් ඒක ආවට පස්සේ සනන් නිශාන්ත මහත්තුමා සත්භාවයෙන් ඉදිරිපත් කළා ඒක ගෙව්වා. ඒ වගේම මම හිතනවා PUSL එකෙන් මේ පිළිබඳව පරීක්ෂණයක් කරන්න. මොකද මට එහෙම කරා නම් 51,000ක් විදුලි පරිභෝජන බිලට 115,000ක් සේවක බිලක් දාලා තව 105,000 ගාණක් නැවත පරිහරණය ගත හැකි බිලකුත් දාලා පාරට හයි කරපු ලයිට් පිළිබඳව බිලක් කියලා ඒක මහා ලොකු සමාජ කතිකාවතක් හදන්න පුළුවන් නම් ඒ වගේම තොරතුරු දැනගැනීමේ පනතෙන් ඉස්සෙල්ලා දීලා තියෙන ට්‍රාන්ස්ෆෝමරයක් සම්බන්ධව නම් ඒ ට්‍රාන්ස්ෆෝමරයක් එතන හයි කළත් නැත්තම් තොරතුරු දැනගැනීමේ පනත යටතේ දීපු තොරතුරුත් වැරදි නම් ඉතින් සාමාන්‍ය රටේ ජනතාවට කොහොම වෙයිද කියන එක පිළිබඳව අපිට සැකයක් තියෙනවා. මම දන්න තරමට නම් සනත් නිශාන්ත මහත්මයා පුත්තලම හුඟක් අයගේ විදුලි බිල් ගෙවනවා. එතුමා අද ඊයේ නෙමෙයි මම දන්න සනත් නිශාන්ත නම් එදා ඉඳන් මහජනතාවට විශාල සේවයක් කරනවා. ඉතින් ඔය ගෙවිය යුතුව ඉන්න ඕන නම් සනත් නිශාන්ත මහත්මයා බල්ලා ගෙවයි උදව් කරයි. ප්‍රශ්නේ මොකද්ද දැන් මේ ඔබතුමා බිල ගෙවලත් කියන කතාව කියනවා නම් ගිවිලත් කියලා කියනවා මොකද්ද මේ එතුමාලට